මොකක්ද මේ බ්ලූප්‍රින්ට් සයිට් එකක් කියන්නේ? ඔයාලා දන්නවා අපි අලුතෙන් WordPress installation එකක් කරාම ඒකේ තියෙන default sample post delete කරනවා, sample pages delete කරන්න ඕනේ, සමහරවිට default plugins වගේක් එනවා ඒවා අයින් කරන්න ඕනේ, themes එන්න පුළුවන් වැඩිපුර ඒවා අයින් කරන්න ඕනේ. එතකොට permalink structure එක post name එකට වෙනස් කරන්න ඕනේ. මේ වගේ කරන්න ඕන දේවල් කිහිපයක් තියෙනවා. ඊට පස්සේ අපි කරන්න ඕනේ අපි use කරන theme එක install කරන්න ඕනේ. අපි use කරන page builder මොන හරි plugin එකක් තියෙනවා නම් ඒ plugins එක install කරන්න ඕනේ. මේ දේවල් අපි හැම website එකකටම කරන්න ඕනේ. ඉතින් මේක කරදරයක් අපි නිතරම websites හදනවා නම් මේ වෙලාවට තමයි අපිට blueprint site එකක් වැදගත් වෙන්නේ. blueprint site එකක අපිට ඕන විදිහට මේ අනවශ්‍ය දේවල් අයින් කරලා අපිට අවශ්‍ය විදිහට settings හදලා අපිට ඕන themes plugins install කරලා ඒ ඉන්ස්ටොලේෂන් එක අපි සේව් කරලා තියාගන්නවා. ඊට පස්සේ අපිට අලුතෙන් WordPress ඉන්ස්ටොලේෂන් එකක් කරන්න ඕන නම් අපි කරන්නේ අර හදපු එකේ කොපි එකක් ටග් ගාලා අරගන්න එක. එතකොට අපිට අර හැමදේම මුලින් ඉඳන් ආය කරන්න ඕනේ නැහැ. මේ වීඩියෝ එක මම ඔයාලට පෙන්නනවා කොහොමද මේ විදිහට blueprint site එකක් හදාගන්නේ කියලා Kadence theme එක සහ Kadence blocks පාවිච්චි කරලා. මුලින්ම අපි මේ blueprint site එකට WordPress installation එකක් කරගන්න ඕනේ. මේක ඔයාලට පුළුවන් ඔයාගේ hosting එකේ හදන්න. එහෙම නැත්නම් locally වුණත් ඔයාලට මේක හදලා ඔයාලට අවශ්‍ය වුණාම WP Vivid වගේ backup plugin එකක් පාවිච්චි කරලා මේකේ copy එකක් ඔයාලට අවශ්‍ය website එකේ install කරගන්න පුළුවන්. මෙතනදී මම host ආමුදා එක තමයි use කරන්නේ. මොකද cPanel එක තියෙනවා නම් අපිට ඒකෙන් options දීලා තියෙනවා ටග් ගාලා වෙබ්සයිට් එකක කොපි එකක් හදාගන්න. මම දැන් ඒක කරන හැටිත් පෙන්නනවා. ඉතින් host ආමදාම තියෙන්න ඕනේ නැහැ. ඔයාලට ඕන එකක මේ වැඩේ කරන්න පුළුවන් වෙනස් විදිවලට. මම host ආමදා dashboard එකට ඇවිල්ලා cPanel එකට එනවා අලුත් WordPress installation එකක් කරන්න. මම මේ blueprint site එක හදන්නේ subdomain එකක. ඔයාලට මේක add-on domain එකක් වුණත් හදන්න පුළුවන්. subdomain කියන්නේ මොනවද add-on domain මොනවද කියලා දන්නේ නැත්නම් මෙන්න මේ වීඩියෝ එක බලන්න මම ඒක explain කරලා තියෙනවා. හරි. අලුතෙන් subdomain එක හදාගන්න මම පොඩ්ඩක් පහළට ඇවිල්ලා මෙතන domains කියන එකට එනවා. මම මේ ගැන වෙන වීඩියෝ එකක් කරලා තියෙනවා host ආමදා වීඩියෝ series එකේ. create a new domain කියන එක දෙනවා. subdomain එක හදන හැටි කියන මම explain කරන්නත් ඒකයි දැන්පත් වීඩියෝ එකක් තියෙනවා. ඔය දැන් නැත්නම් මෙතන මේ playlist එක බලන්න subdomain එක කියන්නේ මොකක්ද? ඒක හදන්නේ කොහොමද කියලා මම step by step පෙන්නලා තියෙනවා. මම subdomain එකට නම දෙනවා blueprint site කියලා. ඊට පස්සේ dot එකක් දාලා අපේ main primary domain එක මම මේ විදිහට add කරනවා. ඊළඟට මේ share කියන එක untick කරන්න ඒක auto tick වෙලා තියෙනවා නම් ඊට පස්සේ submit කියන එක දෙන්න. subdomain එක හරි මේ subdomain එක WordPress install කරන්න මෙතන WordPress manager එකට මම එනවා. ඊට පස්සේ install http protocol එක https ඊළඟට මෙතනින් අපි select කරන්න ඕනේ අපි දැන් හදපු subdomain එක blueprint site.add primary domain එක. ඊළඟට site settings සහ description එක මෙතනට දෙනවා. ඔයාලට මේවා WordPress dashboard එකකින් උනත් දෙන්න පුළුවන්. ඔයාලට මේ විදිහටම දෙන්න පුළුවන් ඔයාගේ agency එකේ blueprint site එක කියලා. ඊට පස්සේ admin username එකකුයි password එකකුයි admin email එකකුයි ලබා දෙන්න. username එක password එක හොඳ strong ඒවා ලබා දෙන්න admin කියලා දෙන්න එපා. ඔයාගේ නම දෙන්නත් එපා. නමයි තව වචනයක් join කරලා මේ වගේ ටිකක් strong එකක් ලබා දෙන්න. ඒක වැදගත් වෙනවා. username එක හරි ඊළඟට password එකත් හොඳ strong password එකක් දෙන්න. හොඳම දේ තමයි මෙතනින් එකක් generate කරගෙන ඒක copy කරගන්න. ඊට පස්සේ ආයෙ එකක් generate කරලා copy කරගත්ත එක paste කරන්න. එතකොට දිග හොඳ strong password එකක් හම්බ වෙනවා. ඊළඟට admin email එකට ඔයාගේ main email එක use කරනවා සාමාන්‍යයෙන් website වලට ලබා දෙන්න. එතකොට මේක clone කරාම හැම website එකේම ඔයා තමයි automatically admin විදිහට ඉන්නේ. ඉතින් ඔයාගේ හරි email එක ලබා දෙන්න. ඊළඟට අනිත් දේවල් මම defaultම තියෙනවා. ඔයා use කරන්නේ local hosting එකක් නම් වෙන මොකක් හරි වුණත් ඔයා විශේෂ මුකුත් කරන්න එපා. සාමාන්‍ය විදිහට WordPress installation එකක් තමයි කරගන්න ඕනේ. හරි ඊට පස්සේ මම මේකේ dashboard එකට එනවා. හරි දැන් මේ site එක අපි blueprint site එකක් විදිහට හදාගමු. ඉතින් අපි අලුතෙන් WordPress installation එකක් කරාම මම සාමාන්‍යයෙන් කරන දේවල් මුලින්ම කරනවා. plugins install plugins වලට එනවා. මේ තියෙන දේවල් අපි සාමාන්‍යයෙන් delete කරනවා. pages වලට આવත් මේ sample page එක post එක මේවා එකිනෙක අපි හැම WordPress installation එකම කරන්න ඕනේ. ඒක කරදර නිසා තමයි අපි මේ blueprint site එක හදන්නේ. ඉතින් මේ දේවල් delete කරන එක අපිට leasing කරන්න පුළුවන් plugin එකක් පාවිච්චි කරලා plugins add new වෙන්න. ඊට පස්සේ search කරන්න WP tasks after install කියලා. සර්ච් කරලා ටිකක් පහළට යන්න. පළවෙනි page එකේ නැහැ දෙවෙනි page එකට ගිහින් බලමු. දෙවෙනි page එකෙත් නැහැ. මම මෙතන WP කියන part එක remove කරලා බලනවා. ඒ plugin එක ටිකක් හොයාගන්න අමාරුයි. ආයෙත් මම පහළට එනවා. කො plugin එක දෙවෙනි page එකට යන්න. හරි. මෙන්න මේක තමයි මට ඕන plugin එක. මේක install කරලා activate කරගන්න. activate හරි ඒ plugin එක activate කරාම මොන දේ තමයි මෙතන ඔයාලට මතකයි කලින් default ආපු plugins දෙකක් තිබ්බා hello dolly කියලා akismet කියලා. ඒ දෙකම අයින් වුණා. මම මේකත් delete කරනවා. ඊට අමතරව post වලට આવත් එහෙම sample post එකත් automatically delete වෙලා තියෙනවා. pages වලට આવොත්
sample post page එක delete වෙලා තියෙනවා. ඒ වගේම settings permalinks වලට આવොත් එහෙම automatically මේක post name එකට වෙනස් වෙලා තියෙනවා. ඒක තමයි අපිට අවශ්‍ය කරන්නේ. ඊළඟට දෙවෙනියට කරන්න ඕනේ අපේ theme එක install කරගන්න එක. මම කියවනේ මම මේක හදන්නේ Kadence theme එකයි Kadence blocks වලට අදාළව. එහෙනම් themes වලට ඇවිල්ලා add new වෙනවා. ඊට පස්සේ Kadence plugin එක install කරනවා. ඊට පස්සේ activate. ඊට පස්සේ අනිකුත් තියෙන themes මම delete කරනවා මේ විදිහට. හරි. theme එක හරි. ඊළඟට අපිට තියෙන්නේ අපිට අවශ්‍ය කරන plugins ටික install කරගන්න. plugins add new වෙන්න. ඒ වගේම තමයි ඔයා මේ theme එක pro version එකක් use කරනවා නම් ඒ pro එකත් මෙතනට install කරන්න මතක ගන්න එපා. මම මෙතනදී pro එකක් activate කරන්නේ ඔයාලා free versions use කරනවා කියලා හිතාගෙන තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. හැබැයි ඔයා pro use කරන කෙනෙක් නම් ඔයාගේ pro එකේ දැන් Kadence theme එකේ නම් Kadence pro එකට plugin එකක් තියෙනවා. එහෙම වුණොත් Kadence pro plugin එකත් ඔයා මෙතනට install කරලා activate කරගන්න. මම use කරනවා free blocks එක දැන් Kadence blocks plugin එක. මෙන්න මේක තමයි pages build කරන්න use කරන්නේ මම. මේක install එද්දිම මම search කරනවා මට ඕනේ අනිකුත් plugins උත්. මම සාමාන්‍ය form plugin එකත් install කරගන්නවා. සාමාන්‍ය මම use කරන්නේ fluent forms කියන plugin එක. forms කියලා search කරලා ටිකක් පහළට යද්දි මට බලා ගන්න පුළුවන් ඒක. මම ඒක install කරනවා මෙහෙම. ඒක install වෙද්දිම මම අනිකුත් plugins උත් search කරනවා. slim SEO ඊළඟට සාමාන්‍ය හැම වෙබ්සයිට් එකකටම slim SEO plugin එක use කරනවා. ඒක light weight නිසා. ඊළඟට iTheme security plugin එකත් මම use කරනවා වෙබ්සයිට් එකේ security plugin එක විදිහට. මම මේ සමහර plugins ගැන වෙන videos දැනටමත් කරලා තියෙනවා. example එකක් විදිහට මේ iTheme security ගැන එහෙම වෙන video එකක් කරලා තියෙනවා. ඔයාලට පුළුවන් YouTube එකට ඇවිල්ලා plugin එකේ නම දාලා ඉස්සරහින් WPSinhala කියලා search කරන්න. එතකොට ඔයාලට videos හොයාගන්න පුළුවන්. හරි plugins එක install වෙලා තියෙන්නේ. මම දැන් install plugins වලට આવොත් මෙතන plugins එක බලා ගන්න පුළුවන්. දැන් මම කරන්නේ මේ ඔක්කොම tick කරලා activate කරන එක. ඊළඟට මම කරන්නේ iTheme security plugin එකට යන එක. මේ iTheme security plugin එක solid WP කියලා එකකට change වෙන්න ඉස්සරහට ඉඩ තියෙනවා. එහෙම වුණොත් මේ කරන විදිහට වඩා පොඩ්ඩක් dashboard එක වෙනස් වෙයි. ප්‍රශ්නයක් නැහැ dashboard එක වෙනස් වුණාට එකම දේ තමයි කරන්න තියෙන්නේ. මෙතනින් මම මේ simple website කියන option එක දෙනවා. enable security pro next self next මේ තියෙන දේවල් මේ විදිහට තියලා next දෙන්න. default මෙතන skip කරන්න recommend කියන එක දෙන්න. ඊට පස්සේ ආයෙත් next යන්න. ඊට පස්සේ මෙතනට ඔයාගේ admin email එක දෙන්න. ඊට පස්සේ next දෙන්න. ඊට පස්සේ continue කියන එක දෙන්න. ආයෙත් secure site කියන එක දෙන්න. අපි මේ කරන්නේ iTheme security එකේ basic settings ටික enable කරන එක. එතකොට මේ site එක අපේ online server එක නම් තියෙන්නේ මේකට security issues එන එක වැළකෙනවා. අපි මේ blueprint site එක නිකම්ම තියලා තිබ්බොත් මේකට මොකක් හරි security issue එකක් ආවොත් අපි copy කරන site වලට ඒ issue එක තියෙන නිසා තමයි අපි මේක මේ විදිහට setup කරන්නේ. ඊළඟට settings වලට එන්න. ඇවිල්ලා advanced වලට එන්න. ඊට පස්සේ hide backend කියන එකට එන්න. ඊට පස්සේ hide backend කියන එක ටික් කරන්න. මෙතනින් අපිට පුළුවන් WordPress dashboard එකට log වෙන link එක වෙනස් කරන්න. default ම අපි wpsinhala.com/wp-admin කියලා නෙන්නේ. ඒක මම සාමාන්‍යයෙන් වෙනස් කරනවා වෙන එකකට. මෙතන login slug කියන එක වාට වෙන මොකක් හරි එකකට use කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට wp login. මෙහෙම නැත්නම් ඔයාගේ නම උනත් දාන්න පුළුවන්. නම දාන්න එපා. ඒකට guess කරන්න පුළුවන්. වෙන මොකක් හරි එකක් දාන්න register link එකකටත් එහෙමයි. plugins හරි දැන් අපි අපිට අවශ්‍ය කරන pages create කරගමු. සාමාන්‍යයෙන් අපි website එක හදනවා නම් අපිට අවශ්‍ය වෙන pages කිහිපයක් තියෙනවා. අපි ඒ ටිකත් මේකට add කරලා තියාගන්නවා. pages all pages આવොත් එහෙම දැන් pages මුකුත් නැහැ. add new වෙන්න. සාමාන්‍යයෙන් home page එකක් තියෙනවා හැම website එකකටම home කියලා දීලා publish දෙන්න. ආයෙත් add new වෙන්න. සාමාන්‍යයෙන් services page එකක් තියෙනවා හැම website එකකටම. ඒකත් publish දෙන්න. ඒවා හදන්න යන වෙබ්සයිට් එකේ ඒව නැත්නම් ඔයාලට ටග් ගාලා ඩිලීට් කරන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නැහැ. ආයෙත් add new ඇවිල්ලා contact කියලා මම page එකක් දෙනවා. මොකද contact page එක සාමාන්‍යයෙන් හැම වෙබ්සයිට් එකකටම වගේ තියෙනවා. ඊට පස්සේ මේ home page එක තමයි අපේ වෙබ්සයිට් එකේ home page එක කියලාත් අපි කියන්න ඕනේ. ඒක කියන්න පුළුවන් settings reading වලට එන්න. ඊට පස්සේ home page එක static දීලා home කියන එක select කරන්න. ඊට පස්සේ save changes කියන එක ලබා දෙන්න. ඒ වගේම අපි මෙතනදී මෙතන search engine visibility එක hide කරන එකත් වැදගත් වෙනවා. එතකොට මේ website එක Google වගේ search engine වලින් index කරන්නේ නැහැ.
හැබැයි ඔයා වෙබ්සයිට් එක පබ්ලිෂ් කරලා ඉවරනහම දැන් මේ බ්ලූප්‍රින්ට් සයිට් එකනේ මේ Google එකට යන්න ඕනේ නැහැ කොහොමද. ඊට පස්සේ ඔයා මේකේ කොපි එකක් අරන් ඔයාගේ වෙබ්සයිට් එක හදනවා. හදලා ඉවරුණාට පස්සේ මේක අන්ටික් කරන්න අමතක කරන්න එපා. නැත්නම් ඔයාගේ හදලා ඉවරුණ වෙබ්සයිට් එකත් Google වලින් ඉන්ඩෙක්ස් කරන්නේ නැහැ. ඊළඟට ස්ටයිල් ගයිඩ් එකක් ඉම්පෝර්ට් කරගමු. ඒ කියන්නේ මොකක්ද කියලා ඔයාලට පැහැදිලි වෙයි අපි මේ වැඩේ කරද්දි. pages add new වෙන්න. ඊට පස්සේ ස්ටයිල් ගයිඩ් කියලා නම දෙන්න. publish ආයෙත් publish කියන එක දෙන්න. ඊට පස්සේ මෙන්න මේ dots තුන උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයා එන්න manage reusable blocks කියන එකට. එතකොට මෙන්න මේ වගේ එකට වටින්න පුළුවන්. ඊට පස්සේ import from json කියන එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මම ඔයාලට දීලා තියෙනවා style guide එකක් පහළ description එකේ. ඒකට ඔයාලට blog post එකකට යන්න පුළුවන්. ඒ blog post එකෙන් download කරගන්න පුළුවන් මේ json file එක. ඒක download කරලා මෙතනින් choose file කියන එක දීලා select කරන්න. ඊට පස්සේ import කියන එක උඩ ක්ලික් කරන්න. දැන් මේක refresh කරොත් ඔයාලට මේ ෆයිල් එක මෙතන බලා ගන්න පුළුවන්. දැන් ඔයාලට යන්න pages style guide එකේ edit page එකට. ඊට පස්සේ මෙතන plus icon එකට ක්ලික් කරලා මෙතන search කරන්න style guide කියලා. මෙන්න මේ විදිහට. ඊට පස්සේ update. ඊට පස්සේ මෙතන මේදී page settings වලට ඇවිල්ලා content style එක unbox දෙන්න. content vertical padding එක disable දෙන්න. ඊට පස්සේ update දෙන්න. දැන් මේ page එක view කරොත් මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ ස්ටයිල් ගයිඩ් පේජ් එක අපිට වැදගත් වෙන්නේ අපේ වෙබ්සයිට් එකේ තියෙන headings, colors වගේ දේවල් globally අපි වෙනස් කරද්දී ඒවා display වෙන්නේ කොහොමද කියලා idea එකක් අරගන්න. මෙතන තව දෙයක් තමයි ස්ටයිල් ගයිඩ් එකේ පහළට මෙන්න මේ enable comments කියන එකත් click කරන්න අමතක කරන්න එපා. එතකොට අපිට comment section එකකුත් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. දැන් මම customize එකට ආවොත් එහෙම colors and fonts colors මම color palette එක වෙනස් කරොත් වෙන color එකකට ඔයාලට පේනවා ඒ කලර්ස් කොහොමද ඩිස්ප්ලේ වෙන්නේ කියලා. ඉතින් මේකයි අපි ස්ටයිල් ගයිඩ් එක යූස් කරන්නේ. එතකොට ඔයාලට කලර්ස්, ෆොන්ට්ස් වගේ දේවල් වෙනස් කරද්දී ඒවල ලයිව් ප්‍රීවිව් එකක් අරගන්න පුළුවන්. මම දැන් ෆොන්ට්ස් වලට આવොත් එහෙම ඔයා මේ විදිහට ඔයාගේ ෆොන්ට් එක යූස් කරද්දී H1 එක කොහොමද H2 එක කොහොමද කියලා ඔයාලට අයිඩියා එකක් අරගන්න පුළුවන්. දැන් ඔයා H1 heading එක අපි හිතමු වැඩි කරන්න හිතන් ඉන්නවා 70කට කියලා. H2 එක 40කට. මේ විදිහට ඔයා මේක කරගෙන යද්දී ඔයාට ලයිව් ප්‍රීවිව් එකක් හම්බෙන්න නිසා තමයි මේ ස්ටයිල් ගයිඩ් එක අපිට වැදගත් වෙන්නේ. මම මේක පබ්ලිෂ් දෙනවා. මේ ස්ටයිල් ගයිඩ් එක අපි Kadence වලින් වෙබ්සයිට් එකක් හදද්දී කොහොමද ප්‍රැක්ටිකල් යූස් කරන්න කියලා මම ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලට පෙන්නනවා. මම මේ ෆොන්ට් සයිස් තිබ්බ ගානට වෙනස් කරලා තියෙන්නේ. ඔයාලට මේ බ්ලූප්‍රින්ට් සයිට් එක හදන එකේදී මේවා මුකුත් වෙනස් කරන්නේ නැහැ. මේ ස්ටයිල් ගයිඩ් එක ඉම්පෝර්ට් කරන්න විතරයි තියෙන්නේ. මම පෙන්නපු විදිහට මේවා කලර්ස් වෙනස් කරනවා, ෆොන්ට්ස් වෙනස් කරනවා මුකුත් කරන්න එපා මේ ස්ටෙප් එකේදී. ඊළඟට තියෙන අපේ වෙබ්සයිට් එකේ header එක ඒකට කස්ටමයිස් එකට එන්න. ඊට පස්සේ header එක මෙතන logo එක තියෙනවා. ඒකට මුකුත් දාන්න අවශ්‍ය නැහැ. ඊට පස්සේ අපි සාමාන්‍යයෙන් primary menu එක තියෙනවා අපේ වෙබ්සයිට් එකේ. මම ඒක මැදට දානවා. දාලා මේ gear icon එකට ක්ලික් කරනවා. ඊට පස්සේ select menu කියන එකට එනවා. දැන් අපේ menus මුකුත් create කරලා නැහැ. අපිට මෙතනින්ම පුළුවන් menu එකක් create කරගන්න. create new menu කියන එක දෙන්න. ඊට පස්සේ අපි නමක් දෙමු menu එකට primary menu කියලා. මේක තමයි අපේ වෙබ්සයිට් එකේ main menu එක. ඊට පස්සේ next. ඊට පස්සේ add items. සාමාන්‍යයෙන් අපි වෙබ්සයිට් එකේ home එක menu එකට දානවා අපි services page එක දානවා contact page එක දානවා. ඒ ටික දැනට අපිට ඇති. ඊට පස්සේ අපි ආයෙත් header එකට එමු. ඊට පස්සේ දකුණු පැත්තේ අපි බටන් එකක් ඇඩ් කරමු. සාමාන්‍ය බේසික් වෙබ්සයිට් වල අපි මේ විදිහට බටන් එකක් ඇඩ් කරනවා අපේ header එකට. ඉතින් මේක තමයි අපේ බේසික් header එක. අපි අතන වෙබ්සයිට් එක හදද්දී අපිට මේවා වෙනස් කරගන්න පුළුවන්. header එකෙන් පස්සේ අපි footer එකට එමු. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන footer කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඒ ඒරියා එක. මේක මම කරන්නේ copyright කියන එකට ඇවිල්ලා මෙතන theme credit එක අයින් කරනවා. මොකද theme එකේ නම පෙන්වන්න ඕනේ නැහැ. අපේ වෙබ්සයිට් එකේ නම තිබ්බහම ඇති. ඊළඟට අපි යමු settings වලට WordPress වල. settings general එන්න. එතකොට ඔයාලට site name එක tagline එක මෙතනින් ආයෙ ඕන වෙනස් කරගන්න පුළුවන්. ඔයාගේ admin email එක මෙතන හරි. මෙතන time zone එකෙන් ඔයාගේ time zone එක වෙනස් කරගන්න. දැන් අපි ශ්‍රී ලංකාවේ නම් ඔය වෙබ්සයිට් හදන්නේ ශ්‍රී ලංකාවේ නම් කොළඹ කියලා දෙන එක හොඳයි. මෙන්න මේ විදිහට date format එක වගේ දේවල් ඕන නම් ඔයාලට වෙනස් කරගන්න පුළුවන්. හරි ඒ ටික තමයි අපිට කරන්න තියෙන්නේ. අපි දැන් WordPress dashboard එකට આવොත් එහෙම මේක clean විදිහට තියෙන්නේ. අපිට එක දෙයක් අමතකුණා. මේ screen elements එකත් මම hide කරනවා. මෙන්න මේ විදිහට. දැන් අපේ clean WordPress blueprint site එකක් අපි හදාගෙන තියෙන්නේ. දැන් අපි හිතමු ඔයාලට අලුත් website එක හදන්න project එකක් ආවා කියලා. ඔයාලට තියෙන්නේ මේකම copy කරලා අරගන්න අමුතුවෙන් ආය theme install කරලා plugin install කරලා ඒ දේවල් කරන්න අවශ්‍ය නැහැ. ඔයාලට ලොකු කාලයක් මේකෙන් ඉතුරු කරගන්න පුළුවන්. මොකද අපි අලුත් project එකක් ආවපුවම මේ ටික කරපුවම අපිට ආයෙ ටිකක් මහන්සියි. දැන් ඔයාලට blueprint site එක තියෙන නිසා ඔයාලට කෙලින්ම ඔයාගේ site එක හදන වැඩේටම යන්න පුළුවන්.
දැන් අපි බලමු මේ බ්ලූප්‍රින්ට් සයිට් එක කොහොමද වෙනස් සයිට් එකකට කොපි කරගන්න කියලා අපිට වෙබ්සයිට් එකක් හදන්න අවශ්‍ය වුණාම. මම මේක පෙන්නන්නේ හොස්ටාමදා නැත්නම් cPanel එකේ තියෙන හොස්ටින් එක කොහොමද කරන්නේ කියලා. ඔයා ලෝකලි සයිට් එක හදලා තියෙනවා නම් ඒත් ඔයාලට WP Vivid වගේ ප්ලගින් එකක් චූස් කරලා ඒක කරන්න පුළුවන්. WP Vivid ගැන මම කරපු වීඩියෝ එක මෙතනින් මම දාන්න. දැන් හොස්ටාමදා එකේ cPanel dashboard එකේ මම ඉන්නේ. මුලින්ම අපි ඇඩ් කරන්න ඕනේ අපේ ඩොමේන් එක මේ අලුත් වෙබ්සයිට් එක අපිට හදන්න ඕනේ. අපි දුමු අපි අලුතෙන් වෙබ්සයිට් එකක් හදනවා කියලා මොකක් හරි කම්පැනි එකට. එතකොට එයාලගේ ඩොමේන් එක මුලින්ම ඇඩ් කරන්න ඕනේ. ඒක සාමාන්‍යයෙන් දැන් අපි අලුතෙන් WordPress එකක් ඉන්ස්ටෝල් කරන්න ඕන. මෙතනදී මම සබ් ඩොමේන් එකක් හදනවා. ඒකටත් එක්සැම්පල් එකක් විදිහට නිසා මේ විදිහට මම test3 කියලා සබ් ඩොමේන් එකක් හදනවා. ඊට පස්සේ submit. එතකොට ඒ ඩොමේන් එක ඇඩ් වෙනවා. දැන් අපි කරන්න ඕනේ WordPress installations වලට එන්න මේ WordPress manager එක උඩ ක්ලික් කරලා ඊට පස්සේ ඔයා එන්න ඕනේ වගේ blueprint site එකට. ඔයාලට මතකයි blueprint site කියන එක තමයි අපි හැදුවේ අපේ blueprint site එක. cPanel තියෙන hosting එක නම් ඔයා ඉන්නේ. ඔයාට පුළුවන් මෙතන පොඩ්ඩක් පහළට එන්න clone කියන option එක use කරන්න. clone කියන එකට ක්ලික් කරන්න. එතකොට cloning WordPress කියන page එකට ආගෙන එනවා. මෙතනින් ඔයා දෙන්න ඕනේ කොහෙටද මේක install කරන්න ඕනේ කියලා. අපිට install කරන්න ඕනේ අපි දැන් දුන්න test3 කියන subdomain එකට. ඊට පස්සේ අනිත් දේවල් ඒ විදිහටම තියන්න. ඊට පස්සේ clone installation කියන එක ලබා දෙන්න. එතකොට WordPress එක clone වෙනවා. හරි site එක clone වෙලා තියෙන්නේ. දැන් අපි මේ website එකට ගිහිල්ලා බලුවොත් කලින් වගේමයි home එක තියෙනවා, services එක තියෙනවා, අපේ menu එක button එක ඔක්කොම මේ විදිහට තියෙනවා. අපි dashboard එක log කරලා බලමු. එතකොට ඔයාලට පේනවා මේ cards වගේ දේවල් මුකුත් නැහැ. අපි plugins වලට ගියොත් එහෙම අපි install කරපු plugin එක විතරයි තියෙන්නේ. themes වලට આવොත් එහෙම අපි install කරපු Kadence theme එක තියෙනවා. අපි අර blueprint එකේම copy එකක් දැන් තියෙන්නේ. ඉතින් ඔයාලට තේරෙනවා ඇති ඔයාලට කොච්චර කාලීත්‍ර කරගන්න පුළුවන්ද කියලා මේ විදිහේ blueprint site එකක් හදලා තියෙන එකෙන්. ඔයාලට ඔයාගේ වැඩ පටන් ගන්න පුළුවන් අර එකම දේ ආයෙ කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේ blueprint site එක ගැන ඔයාලට මොන හරි ප්‍රශ්න තියෙනවා නම් පහලින් කමෙන්ට් කරලා අහන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එකට මොන විදිහින් හරි උදව්වක් වුණා නම් මේ වීඩියෝ එකට like එකක් දාලා channel එක subscribe කරන්න. ඒක ලොකු උදව්වක්. ඒ වගේම ඔයාලට මේ වීඩියෝ එකෙන් දැනගන්න පුළුවන් කොහොමද Kadence theme එක setup කරගන්නේ කියලා website එකක් හදන්න පටන් ගද්දි.